දැන් අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද මෙෂර්මන්ට් මොඩල් එකක් ඉතාමත්ම කෙටි කාලයකින් නිවැරදිව සහ ආකර්ශනීයව නිර්මාණය කරගන්න ආකාරය. ගොඩක් කට්ටිය මේක නිර්මාණය කරගෙන යනකොට ගොඩාක් ස්ට්‍රගල් කරනවා. ගොඩක් මේවා එකින් එකට එහාට මෙහාට මූව් වෙනවා, නිවැරදිව අලයින් වෙන්නේ නැහැ. ටිකක් වෙනත් කෙනෙක් බැලුවට පස්සේ ඒක ඇපියරන්ස් එක අවුල් ඇට්‍රැක්ටිව්ලි මේක නිර්මාණය කරගන්න අපහසුයි. ඒ නිසා ඒ දේවල් වලට සොලියුෂන් එකක් වශයෙන් මම මේ වීඩියෝ එක කියනවා. අපි බලමු ඊටාම කෙටි කාලයකින් අපි මෙයාව නිර්මාණය කරගන්න. එහෙනම් මම ඉස්සෙල්ලම new page එකක් open කරගන්නවා. එයාව save කරගන්නවා. ඉස්සෙල්ලම අපි දැනගන්න ඕන මේ මෙෂර්මන්ට් මොඩල් එක නිර්මාණය කරන්නට කලින් මගේ data set එකේ ඒ කන්ස්ට්‍රක්ට් එකට අදාළව ඉන්ඩිකේටර්ස් කොච්චරක් තියෙයිද කන්ස්ට්‍රක්ට් කීයක් තියෙයිද කියන දේ ඉස්සෙල්ලම හඳුනා ගන්න. ඒකට අපිට පහසුවෙන්ම data set එක open කරලා තියෙනම් බලා ගන්න පුළුවන් කන්ස්ට්‍රක්ට් ගණන සහ ඒ කන්ස්ට්‍රක්ට් එකේ කොච්චර ඉන්ඩිකේටර්ස් තියෙයිද. මගේ මේ data set එකේ කන්ස්ට්‍රක්ට් හතරක් තියෙනවා. ඒ හතරේ පළවෙනි කන්ස්ට්‍රක්ට් එකේ ඉන්ඩිකේටර්ස් පහක් තියෙනවා. දෙවෙනි කන්ස්ට්‍රක්ට් එකේ ඉන්ඩිකේටර්ස් පහක් තියෙනවා. නමුත් තුන්වෙනි කන්ස්ට්‍රක්ට් එකේ ඉන්ඩිකේටර්ස් හතරයි. ආය හතරවෙනි කන්ස්ට්‍රක්ට් එකේ ඉන්ඩිකේටර්ස් පහක් තියෙනවා. එහෙනම් කන්ස්ට්‍රක්ට් තියෙනවා හතරක්, ඉන්ඩිකේටර්ස් පහ බැගින් තියෙනවා තුනක, එකක විතරක් හතර බැගින් තියෙනවා. එහෙනම් දැන් අපි බලමු කොහොමද ඊටාම කෙටි කාලයකින් මෙයාව නිර්මාණය කරන්නේ. ඉස්සෙල්ලම මෙතන unobserved variable එකක් අපි ඇඳගන්න. මෙන්න මෙයා යූස් කරනවා draw unobserved variables කියන tool එක. එයා select කරා අපි ඕන ස්ථානයක unobserved variable එක ඇඳගන්න. ඊට පස්සේ එයාට දාලා indicators ගන්න අපි මෙන්න මෙයාව ගන්නවා raw latent variables or indicators. එතන එයාව click කරලා indicators පහ බැගින් දෙන්නේ. මගේ පළවෙනි කන්ස්ට්‍රක්ට් එක පහක් තිබුණේ. ඒක නිසා මම පහක් නිර්මාණය. දැන් මේක මෙෂර්මන්ට් මොඩල් එකේ සාමාන්‍යයෙන් අනිත් පැත්තට එන්න ඕන, මේ පැත්තට ඉන්ඩිකේටර්ස් ටික වම් පැත්තට මේන් හෙඩ් එක තියෙන්න ඕන. කියන්නේ කන්ස්ට්‍රක්ට් එක දකුණු පැත්තේ. now අපි මේක rotate කරගන්න පුළුවන්. මෙන්න මේ rotate කියන ඔප්ෂන් එක ඒ tool එක use කරා මෙන්න මෙයාව select වුණු ගම rotate. දැන් මට අවශ්‍යයි මෙයාව මේ size එක ගන්නට ගන්න. දැන් ඔන්න ඔතනදි තමයි ගැටලු කරගන්නේ. කට්ටිය මෙන්න මේ ඔප්ෂන් එක ක්ලික් කරන්නේ නැතුව size එක adjust කරන්න යනවා තනි තනි item එකේ. උදාහරණයක් විදිහට මම යා one click size එක adjust කරන්න පුළුවන්. මෙන්න මෙයාගේ shape එක change කරන්න පුළුවන්. මම මේ එකක් අරගෙන එතකොට එකින් එක change කරන්න ගියාට පස්සේ ඒක එකම ආකාරයකට එකම size එකකට ගන්න අපහසුයි. ඒක නිසා වඩාත්ම හොඳ ක්‍රමය තමයි මෙයා සමග මෙන්න මෙයා select කරා දැන් change කරනවා එක size එකකට අපේ indicators කීපය. දැන් ඊට පස්සේ ඒකේ move කරගන්න අපි මෙන්න මෙයා option එක use කරනවා. මේ move object කියන එකයි මේ දෙකම select කරලා දැන් මෙයා පොඩ්ඩක් උඩට ගන්නවා. ඒ වගේම පිට පුළුවන් මෙයාව ටිකක් පහළට ගන්න. දැන් අපිට මේ මෙතෙන්දී මෙයාව select කරන්න නැතුව දැන් මෙයා චුට්ටක් ඈඩ් කරගන්න ඕන වෙන්න පුළුවන් ඒත්. ඒක ගන්න. දැන් මෙයා විතරක් තියාගෙන මෙහෙම ඈඩ් කරොත් එකින් එකට ඔන්න කැතයි. නිසා අපි මේ දෙකම select කරනවා. දෙකම select කරලා තමයි ඒ වගේ change කිරීමක් කරන්නේ.
දැන් අපිට පහ බැගින් වන තියෙන කන්ස්ට්‍රක්ට් කිහිපයක් තියෙනවා. දැන් මේ වගේම එකක් ආය නිර්මාණය කර කර ඉන්න අවශ්‍ය නැහැ. නෑ ඉතා කෙටියෙන් අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන ඩුප්ලිකේට් ඔබ්ජෙක්ට් කියලා. මේ ඩුප්ලිකේට් ඔබ්ජෙක්ට් එකකින් අපිට මේ සයිස් එකේම එකක් ඩුප්ලිකේෂන් එකක් ගන්න පුළුවන්. දැන් මේ ඩුප්ලිකේට් ඔබ්ජෙක්ට් එකේ මේ තනි එකක් සිලෙක්ට් කරොත් මෙයා විතරක් සිලෙක්ට් කරොත් මේ එන්නේ එක ඔබ්ජෙක්ට් එකේ. ඒක ටිකක් කාර්යක්ෂම නෑ. මම මෙයා එක මෙන්න මේ මල් ගහ වගේ එකක්. ඒ දෙකම සිලෙක්ට් කරලා මම ඩුප්ලිකේෂන් ගන්නවා 4ක්. දැන් 4ක් ගත්තට කෙනෙක් හිතෙන්න පුළුවන් දැන් පළවෙනි එකේ 5ක් තිබුණා දෙවෙනි එකේ 5ක් නැහැ තුන්වෙනි එකේ 4යි තිබුණේ. දැන් ඒකේ 5ක් නිර්මාණය කරලා තියෙන්නේ කියලා. එකක් අපිට ඩිලීට් කරගන්න පුළුවන් ඊට පස්සේ. ඩිලීට් කරගන්නකොට ඉතාමත්ම සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි මේකේ අර මේ එක කියන එක අසයින් වෙලා තියෙන එක ඇරෝ එකට ඒ ඇරෝ එක ඩිලීට් නොකර හිටියනම් හරි. එහෙනම් අපිට පුළුවන් උඩින් එකක් මෙතන එක අසයින් වෙලා නැති එකක් ඩිලීට් කරගන්න. මොකද මම එහෙම ඩිලීට් කරේ එයාගේ තියෙන්නේ ඉන්ඩිකේටර්ස් 4යි. එහෙනම් මම මෙයා විතරක් සිලෙක්ට් කරනවා පොඩ්ඩක් මෙයා පහලට ගන්න. ඊට පස්සේ මේ දෙකම සිලෙක්ට් කරලා පොඩ්ඩක් උඩට ගන්නවා. අයි කන්ස්ට්‍රක්ට් දෙකම. එකම සයිස් එකකින් නිර්මාණය වෙලා තියෙනවා අපේ කන්ස්ට්‍රක්ට් සියල්ලම. ඒක ටිකක් පැහැදිලි. දැන් අපිට මේ කන්ස්ට්‍රක්ට් නේම් කරගන්න තියෙන්නේ. මම ඒකට නේම් කරගන්නවා. මෙයාව ඩබල් ක්ලික් කරලා variable label එක වගේම තෙන්ට මෙතන අපේ නේම් එකයි ලේබල් එකයි චේන්ජ් කරගන්න ඕන නම් වෙනස් විදියට ගන්න ඕන නම් මේ නේම් එකට තව ඩොට් එකක් වගේ එකක් අපිට ඇඩ් කරගත්තට පස්සේ එහෙනම් variables name ටික කියන්නේ construct ටික name කරගත්තට පස්සේ අපි ඊළඟට කරන්න ඕන දේ තමයි අපේ data set එක link කරගන්න. එහෙනම් data set එක link කරගන්න මම select data ගිහිල්ලා අපි ගන්නවා data set එක select. okay කරා. ඊට පස්සේ මෙතන list of variables in data set තියෙනවා. එයා ගියා. දැන් අපේ අදාළ variables ටික මේ අනිවාර්යයෙන්ම drag and drop කරනකොට මෙතන අනිවාර්යයෙන්ම red color වුණාට පස්සේ තමයි අපේ mouse අතාරින්න ඕන. නැත්නම් වෙන තැනක යා paste වුණොත් ඒක ගැටලුවක් වෙනවා. දැන් variables ටික දීලා තියෙනවා. දැන් මෙතන unobserved variables ටිකක් තියෙනවා. එයාලට name ටිකක් නැති. එහෙනම් එයාලව name කරන්න ඕන plugins ගියා
name unobserved variables error terms ටික name ඊට පස්සේ ඒක අර විධිමත් වෙනව බලන්න 1 ඉඳලා 5 දක්වා මෙතන 6 ඉඳලා ඊට පස්සේ 6 7 8 9 10 දක්වා මෙහෙම පිළිවෙලට ඇවිත් දැන් අපිට පුළුවන් මේ ටිකට covariate add කරගන්න select කරනවා මෙන්න මේ ඇඟිල්ල කියන option එක මෙතන select one object at a time ඒ ටිකෙන් මේ select වුණාට පස්සේ මේ නිල් color වෙලා තියෙනවා මගේ මේ window එක හැබැයි ඔයාලගේ මේ color එක නොවෙන්න පුළුවන් ඔයාලගේ default තියෙන එක select වුණා කියන දේ පෙන්නනවා select වුණා කියන දේ පෙන්නුවට පස්සේ මෙතන draw covariances දුන්නා ඊට පස්සේ මෙන්න මේ පැත්තට ඇඳෙන්න පුළුවන් කෙනෙක්ගේ මේ පැත්තට බැඳෙන්න පුළුවන් මේ පැත්තට ඇඳුනොත් මොකද කරන්නේ ඔටෝමැටිකලි සිලෙක්ට් වෙලා ඇති මෙන්න මේ change the shape කියන එක එයාව සිලෙක්ට් වෙලා නැත්නම් සිලෙක්ට් කරලා මෙයාගේ එකේ red color වුණාට පස්සේ එයාව මේ පැත්තට ඇදගෙන ඊට පස්සේ ඊට පුළුවන් මේක touch up කරලා ගන්න ටිකක් මෙන්න මේ pencil කියන option touch up variable එයා ක්ලික් කරාට පස්සේ අපිට ටිකක් විධිමත් ස්වරූපයකට ඒක ගන්න. නම් කෙනෙක්ට ඒකේ size එක ඕනනම් තව අඩු කරගන්න මෙන්න මේ විදිහට. නම් අවසානයේදී deselect කරනවා කොහොම. දැන් මෙන්න මෙසරම මොඩල් එක නිර්මාණය කරනවා. මේ නිර්මාණය කිරීම තමයි ගොඩක් කට්ටියට අපහසු. නම් මම හිතනවා මූලික අදහසක් ලැබෙන්නේ නැති කියලා මේ මෙසරම මොඩල් එක නිවැරදිව තා ඉක්මනින් නිර්මාණය කරගන්න ආකාරය ගැන. නම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු කොහොමද මේ මෙසරමන් මොඩල් එකක් නිර්මාණය කරාට පස්සේ ඒකේ වැලිඩිටි එක සහ goodness of fit එක ටෙස්ට් කරන්නේ කොහොමද කියන දේ කතා. එහෙනම් කන්ටිනියම thank you. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.